100% YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලව ඉතාම සාදරයෙන් පිළිගන්නවා. මෙන්න YouTube channel එකත් එක්ක නිතර එකතු වෙලා ඉන්න subscribe කරන channel එක ඔයාලට ඉදිරියේදී ඉතාම වැදගත් තොරතුරු, වැදගත් කරුණු හැම දෙයක්ම බලා ගන්න පුළුවන්. මම ඔයාලට ආදරයෙන් ආරාධනා කරනවා මගේ YouTube channel එකත් එක්ක එකතු වෙන්න කියලා. ඉතින් විශේෂයෙන්ම ආධුනිකයන්ට ගිටාර් සම්බන්ධව මූලික දැනුම පුහුණුව ලබා දෙන්නත් මම මේ YouTube channel එකෙන් විශේෂයෙන්ම බලාපොරොත්තු වෙනවා. බොක්ස් ගිටාර එක මූලික අංග කීපය කොටස් කීපයෙන් මේ සමග ඉතාම පැහැදිලිව ඉදිරිපත් කරන හොඳින් බලන්න. අද මම ඔයාලට ඉදිරිපත් කරන්න යන්නේ අතුල අධිකාරිගේ ලස්සන ගීතයක්. මෙම ගීතයක් සමග මෙම ගීතයට අදාළ වන කෝඩ් ඩයග්‍රෑම් ටිකක් මම ඔයාලට මේක ඉදිරිපත් කරනවා. ඒ වගේම කෝඩ්ස් බාර් වලට ඔයාලට ඉදිරිපත් කරනවා. මෙම ගීතේ රස විඳින ගමන් ඔයාලා මෙම කෝඩ්ස් ටික කොහොමද ප්ලේ වෙන්නේ කියලා බලන්න නිතර මේ වගේ YouTube channel එකේ වීඩියෝස් ඔයාලා භාවිතා කරමින් තලු මාට ගිටාර් සම්බන්ධව යම්කිසි අදහසක් හොඳ පුහුණුවක් ලබා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි යමු ගීතයට. රැදිලා කඳුළු තරන් මට හිඳින්න බෑ මා තනිවම ඉන්නවාදු ඔයා දන්නේ නෑ අමාදුනනා ලෙස හැරදා මට ඉන්නට බෑ කවදාවත් මට ඔයාව යලිහිමි වෙන්නේ නෑ යලිහිමි වෙන්නේ නෑ ඒත දවනා මතක තියන් අතහදන්න බෑ රැතනිවම අඬන තරම් ඔයා දන්නේ නෑ මේ දැසට යලි කිසිදා ඔබ වෙන්නේ නෑ කවදාවත් මට ඔයාව යලි හිමි වෙන්නේ නෑ යලි හිමි වෙන්නේ නෑ මගේ කියා ඇවෙලා වේදනා දුන්නා ඉතරද පෙන්සිනවල ඉදින්නේ ඔබම ඇස් දෙකායේ ඔබේ ඉතින් හිමි වෙන්නේ නැතිවාට කඳුළු මතක බේසින් කර ඉදින්නේ තනිව ඉදින්නේ තනිව පින්තූරයේ දැක්වෙන පරිදි ගිටාරයේ ෆ්‍රෙට්බෝඩ් මත ඇඟිලි තබන ආකාරය 1 සිට 4 දක්වා අංක ලබා දෙමින් ඉතා පැහැදිලිව දක්වලා තිබෙනවා. ඔබට පුළුවන් ෆ්‍රෙට්බෝඩ් එකේ මෙම පින්තූරයේ දැක්වෙන ආකාරයට ඇඟිලි වල අංක මතක තබාගෙන මේ මම ඉස්සරහට ඉදිරිපත් කරන කෝඩ් ඩයග්‍රෑම් වලට අනුරූපීව තමන් ගිටාරයේ ෆ්‍රෙට්බෝඩ් එක භාවිත කිරීම මගින් මෙම ගීතයට අදාළ කෝඩ්ස් වාදනය කරන්න. E minor කෝඩ් එකේ තමයි මෙම ගීතය වාදනය කරන්නේ. මේට අදාළ කෝඩ්ස් තමයි E minor, A minor, D, C, G, B minor සහ E7 යන කෝඩ්. මෙම ගීතයට අදාළ භාවිත කරනවා. ඔබට මෙවැනි ගීත සංස්කෘති YouTube channel එකත් එක්ක නිතර භාවිත කිරීමෙන් හොඳ පුහුණුවක් ඉදිරියේදී ලබා ගන්න පුළුවන්. ගිටාර් පාඩම සම්බන්ධ මූලික පුහුණුව ඉදිරියේදී ගෙන
එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මගේ අලුත්ම වීඩියෝස් වල අප්ඩේට් ලබා ගන්න බෙල් අයිකන් එක ක්ලික් කරන්න, subscribe කරන ගමන් like කරන්න, comment කරන්න, share කරන්න යාළුවොත් එක්ක හදා ගන්න. එහෙනම් ඔබට සුබ දවසක්. ආයුබෝවන්.